අයිබෝවන් Cake and Shapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. ඔන්න ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ fondant වලින් sea theme එකට cupcakes decorate කරගන්නේ කොහොමද කියලා. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මුලින්ම මට මේ විදියට ෆොන්ඩන්ට් ටිකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ කලර් එක තමයි රසාකෝ බ්‍රෑන්ඩ් එකේ මුහුදු කොළ පාට. ඉතින් මං කුවේට් වල ඉන්න නිසා මට මේ පාට මෙහි හොයාගන්න නැහැ. ලංකාවෙන් මගේ යාළුවෙක්ට කියලා තමයි මම මේ පාට ගෙන්න ගත්තේ. ඉතින් විල්ටන් කලර් එකෙන් නම් ඔයාට මේ කලර් එක ටීල් කලර් කියලා තමයි හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මුහුදු කොළ පාට ටිකක් දාලා මම ෆොන්ඩන්ට් එක කලර් කරගන්නවා. ඒත් එක්කම ටයිලෝස් පවුඩර් ස්වල්පයක්. ඒ කියන්නේ අපි ඇඟිලි තුඩු දෙකට අහු වෙන ප්‍රමාණය වගේ ප්‍රමාණයක් අරගෙන ෆොන්ඩන්ට් එකට දාලා හොඳින් මික්ස් කරගන්නවා. මතක තියාගන්න අපි ෆොන්ඩන්ට් කලර් කරනකොට අවශ්‍ය පාට එනකන් පාට ටික ටික තමයි එකතු කරගන්න ඕනේ. ඉතින් ෆොන්ඩන්ට් එක කලර් කරලා ඉවරුණාට පස්සේ මං මේ විදියට හොඳින් ෆොන්ඩන්ට් එක රෝල් කරගන්නවා. ඊට පස්සේ මේ වගේ පැටර්න් ටූල් එකක් අරගෙන ෆොන්ඩන්ට් එකට මේ විදියට තියලා හොඳින් තද කරනවා. එතකොට ටූල් එකේ තියෙන පැටර්න් එක අපිට ෆොන්ඩන්ට් එකට ගන්න පුළුවන්. මේ වගේ විවිධ පැටර්න් තියෙන ටූල්ස් ඕගොල්ලන්ට ඕනම කේක් බඩු කඩේකින් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ රවුම් කට එකක් අරගෙන මට අවශ්‍ය ප්‍රමාණයට රවුම් කීපයක් කපා ගන්නවා. ඉතින් මේ විදියට ලස්සනට පැටර්න් එක ෆොන්ඩන්ට් එකට වැදිලා තියෙනවා. ඒ වගේ කපාගත්ත රවුම් ටික මං දැන් පැය භාගයක් පැයක් විතර වේලෙන්න තියෙනවා. ඉතින් මේ වගේ ටිකක් ඝනකමට තමයි ඔයාලා මේ රවුම් කපා ගන්න ඕනේ. ඉතින් දැන් මම සූදානම් වෙන්නේ sea theme එකට අවශ්‍ය සත්තු ටිකක් කපා ගන්න. මේ වගේ සිලිකන් මෝල්ඩ් ඔයාලට ඕනම කේක් බඩු කඩේකින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මම මේ වගේ ෆොන්ඩන්ට් බෝල ටිකක් අරගෙන තියෙනවා. ඉතින් මේ හැම ෆොන්ඩන්ට් බෝලයක්ම මම ටයිලෝස් ටිකක් දාලා මික්ස් කරලා තමයි අරගෙන තියෙන්නේ. එහෙනම් ඉතින් අපි බලමු කොහොමද මේ සිලිකන් මෝල්ඩ් භාවිතා කරලා අපි සත්තු ටික හදාගන්නේ කියලා. මුලින්ම ඕනම සිලිකන් මෝල්ඩ් එකක් භාවිතා කරන්න කලින් මේ විදියට සිලිකන් මෝල්ඩ් එකේ කෝන්ෆ්ලවර් ටිකක් ගා ගන්න ඕනේ. එහෙම නැත්නම් ෆොන්ඩන්ට් එක සිලිකන් මෝල්ඩ් එකේ ඇලවෙන්න බලනවා. ඊට පස්සේ මේ වගේ පොඩි ෆොන්ඩන්ට් කැල්ලක් අරගෙන ඒකෙත් හොඳට කෝන්ෆ්ලවර් ගා ගන්න ඕනේ. ෆොන්ඩන්ට් එකේ තෙත ගතිය වගේ තියෙනවා නම් එතකොටත් මෝල්ඩ් එකේ ඇලවෙන්න බලනවා. ඊට පස්සේ මේ වගේ මෝල්ඩ් එකට දාලා වැඩිපුර කොටස පිහියකින් මේ විදියට ඉවත් කරගන්න. මතක තියාගන්න සිලිකන් මෝල්ඩ් පාවිච්චි කරනකොට අපි කෝන්ෆ්ලවර් හොඳින් භාවිතා කරන්න ඕනේ. ඊට පස්සේ මෝල්ඩ් එක මේ විදියට අනිත් පැත්ත හැරෙව්වහම ඕගලන්ට ලස්සනට ටොප් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ විදියට මේ හැම මෝල්ඩ් එකක්ම භාවිතා කරලා මට අවශ්‍ය ටොප් ටික මම මේ විදියට හදාගන්නවා. කෝන්ෆ්ලවර් හොඳින් භාවිතා කරොත් තමයි ඔයාලට මේ විදියට ලස්සනට ටොප් එක මෝල්ඩ් එකෙන් ගලව ගන්න පුළුවන්. ඉතින් කෝන්ෆ්ලවර් ටොපර්ස් වල ගෑවුනාට කමන්නේ. පස්සේ වතුර ටිකක් ආධාරයෙන් අපිට ඒවා පිරිසිදු කරගන්න පුළුවන්. ගොඩාක් අය කියනවා මෝල්ඩ් භාවිතා කරලා ටොපර්ස් හදාගන්න අමාරුයි. මෝල්ඩ් එකේ ෆොන්ඩන්ට් එක ඇලවෙනවා කියලා. ඉතින් ඒ සඳහා තියෙන නිවැරදි විසඳුම තමයි කෝන්ෆ්ලවර් හොඳින් භාවිතා කිරීම. මම අද කප්කේක් 12ක් තමයි ඩෙකරේට් කරන්න යන්නේ. ඉතින් ඒ සඳහා අවශ්‍ය හැම ටොප් එකක්ම මේ විදියට මෝල්ඩ් එක භාවිතා කරලා මම හදාගත්තා. අපි දැන් බලමු කොහොමද කප්කේක්ස් ටික ඩෙකරේට් කරන්න කියලා. මේ තියෙන්නේ මම මුලින් හදාගත්ත ෆොන්ඩන්ට් රවුම් ටික පැයකට විතර පස්සේ හොඳින් හයි වෙලා තියෙන්නේ. ඉතින් මේ විදියට මම රවුම් වල තියෙන කෝන්ෆ්ලවර් ටික වතුර ටිකක් ආධාරයෙන් පිරිසිදු කරගන්නවා. ඊට පස්සේ මේ විදියට කොළපාට ෆොන්ඩන්ට් කැල්ලක් අරගෙන ගහක හැඩය එන විදියට මම හැඩ කරගන්නවා. ඉතින් මේ විදියට මම කප්කේක්ස් 6ක් විතරක් හදාගන්නවා.
ඊට පස්සේ හදාගත්ත ටොපර්ස් භාවිතා කරලා මම කැමති විදියට ඩෙකරේට් කරගන්නවා. එක රවුමකට ටොපර්ස් 3ක් එන විදියට තමයි මම ඩෙකරේට් කරගන්නේ. ඊට පස්සේ මේ විදියට වතුර ටිකක් ආධාරයෙන් හැම ටොපර් එකකම ගෑවිලා තියෙන කෝන් ෆ්ලවර් ටික පිරිසිදු කරගන්නවා. දැන් මේ විදියට සුදු පාට කුඩා ෆොන්ඩන් බෝල ටිකක් අරගෙන තනින් තියාගන්නවා. සීතීම් එකට හදන කප් කේක් නිසා වතුර ස්වභාවය පෙන්눔 කරන්න තමයි මේ විදියට මම සුදු පාට කුඩා ෆොන්ඩන් බෝල ටිකක් භාවිතා කරන්නේ. ඊට පස්සේ මේ වගේ පොඩි බෝල් ටූල් එකක් අරගෙන හැම කුඩා සුදු පාට ෆොන්ඩන් බෝලයක් උඩින්ම මේ විදිහට පොඩ්ඩක් තද කරනවා. එතකොට අපිට වතුර යට ඇති ජල බිඳුවක් වගේ මේ කුඩා ෆොන්ඩන් බෝලය පේනවා. ඉතින් මේ විදිහට තමයි සීතීම් එකට අවශ්‍ය කප් කේක් ටොපර්ස් ටික මම හදාගත්තේ. ඊට පස්සේ මේ විදිහට කප් කේක් එක උඩට අයිසින් ටිකක් දාලා හදාගත්ත ටොපර්ස් ටික උඩින් තියෙනවා. ඉතින් ওই විදිහට තමයි සීතීම් එකට අවශ්‍ය කප් කේක්ස් ඩෙකරේට් කරලා මම ඉවර කරේ. වීඩියෝ එකෙන් ඔයාලට ප්‍රයෝජනවත් දෙයක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. ඒ වගේම Cake and Shapes TikTok page එකත් එක්ක එකතු වෙන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. link එක මම පහත description box එකේ දාන්නම්. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.